වෙනවා මතක් වෙන්නේ නැද්ද පොඩ්ඩක් කෝල් එකක් ගන්න? මතක් වෙනවා දෙයියනේ, ඔයාට මාව මතක් වෙනවා වගේම මට ඔයා ගොඩාක් මතක්. මට තමුසේ මතක් වෙන්නේ නෑ පොඩ්ඩක්. මතක් වෙන්නේ නැද්ද? මතක් වෙන්නේ නෑ. මල පැන්න වෙලාවට විතරයි මට තමුසේ මතක් වෙන්නේ. ආ? ඔව්. මල පැන්නාම මතක් වෙන්නේ. ඔව්. ඇයි ඒ? පොඩ්ඩක් හෝදගන්න. මාව මතක් කරගෙන හෝදන්නේ ඈ? අපේ ගෙදර ලයින් එක කපලානේ වතුර බකට් එකක් ගෙන්න ගන්න මතක් වෙන්නේ. අවුල් නෑ. ඔව්. මොකද කිව්වේ? අපේ ගෙදර වතුර කපලානේ වතුර බකට් එකක් ගෙන්න ගන්න තැන තමුසේ මතක් වෙන්නේ. වතුර අනේ ඔයගොල්ලෝ ගෙදර ඇටච් බාත්රූම් නැත්නම් යකෝ ඇටච් බාත්රූම් තිබ්බට වතුර නෑනේ. ලයින් එක කපලා සල්ලි ගෙවලා. කවුද සල්ලි ගෙවලා නැත්තේ? තමුසේනේ. මම සල්ලි ගෙවන්න ඕන. ඔයගොල්ලෝ ගෙදර ඒවල. ඇයි තමුසේ අපේ අම්මා දෑවක් දෙන්න නම් තමුසේ බයිද අපේ ගෙදර වතුර බිල ගෙවන්න? යකෝ ඒ දෑවක් දෙන්න නම් හොඳයි නේ. මං දෑවක් දෙන්න නැති ඉන්නවා. Oh මොකද්ද? my God. කුඹලා මාළු කන්න කලින් දැනගෙන ඉන්න එපා විඳවන්න වෙනවා කියලා. ඒක මහාර මකුලක් වුණා. ඇයි මොකද්ද මකුල? ඔය ඔය ඉන්නේ නෑනේ සල්ලි දීලා නෑ නේ. ආ. ඈ අවුල් නෑ. නෑ නෑ මිරකුවාම වතුර එනවද? ඈ මොකද කරන්නේ? මොකුත් නෑ. අනේ මේ නිකන් එන මං කෝල් එකක් ගත්තාම මෙතන අහන්නේ. මොකද කරන්නේ කියලා. ඔව් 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 ඔව්. ඇයි ඒක බල්ලෙක් වගේ. Who let the dogs out?